මේ දවස්වල ඉතා ප්‍රසිද්ධ කතාවක් වන පාට කුරුල්ලෝ කතාව අප අතර ඉතා ප්‍රසිද්ධියට පත් වී ඇත. දැන් කෙවින් නිම්නයාන විට තව දින දෙක තුනක් ඇතුළත කෙවියාගේ ලෝක බොරුව ඔක්කොම ඉස්සරහ කියන්න හදන්නේ. ඒකට මේ දවස්වල කෙවියා අක්කත් එක්ක තවත් බොරු කතාවල් කතා වෙනවා. මේ අතරතුර නුරානයා කෙවියට තව තවත් අංචි අදිනවා. හෙට අනිද්දා වන විට තව ජීවනයා එක්ක නුරානයා එකතු වී තවත් ගේම් ගහනවා. ජීවනයා ඉතින් සල්ලි වලට ඕනෙම දෙයක් කරන්න බලන් ඉන්නේ. ඉතින් හෙට අනිද්දා වන විට මොනවයින් මොනවා වගේ දෙයක් වෙයිද බලමු. ඉතින් නුරානයා ගේම් ගහනවා. කෙවියා නිම්නාවිට ඇත්ත කියන්න බලාගෙන ඉන්නවා. ඉතින් අපි බලමු මොන වගේ දෙයක් කරන්න යනවද කියලා.